Welcome to EPL channel. Code total settlement. කතා කරන භාෂාවෙන් නම් සත පහක්වත් නොගෙවා settle කරගත්ත code orders. Right. මේකෙදි මේ වීඩියෝ එක කරන්නත් කලින් මම කියන්නේ මේ සම්බන්ධව වෙනම playlist එකක් තියෙනවා code orders ගැන වෙනම. ඒතර කෙනෙක් code orders වල ඉස්සර වගේ බය වෙන්න අවශ්‍ය නැහැ. ගිහිල්ලා කතා කරන විදි මොනවද? settle කරගන්න ඕන විදි මොනවද? එතකොට ඒවල practical මම මුහුණ දීලා තියෙන ඒවටත් අමතරව සහෝදර මේ අපේ ඉන්න ප්‍රජාවෙම කට්ටිය මුහුණ දීලා ගත්ත අත්දැකීම් මේ ඔක්කොම තැන තියෙනවා. ඉතින් එක තැනක ඒක තියෙන්නේ Tamanටම ඒක විසඳාගත හැකි නිසා. ඉතින් මේ සම්බන්ධ මේක එවපු සහෝදරය එවලා තියෙන කමෙන්ට් එකත් එක්ක මම මේක ආරම්භ කරන්න මුලින්ම මේ කියන අයිටම් එක කරන්න එපා කියලාත් මම do not list playlist එකේ මෙන්ෂන් කරලා තියෙනවා. ඒක කරන්න එපා කියන එකත් මෙන්ෂන් කරලා තියෙනවා. මෙහෙම මේ අයින් වෙලා තියෙනවා කියලා. එතකොට මෙයා දාලා තියෙන මේ ඊමේල් එක මම පෙන්නන්නම්. මාර්තු 1 වෙනි දාපු කෝට් ඕඩර් නිසා රිස්ක් කරපු පේමන්ට් account එක අද වාසනාවට ඔය ගන්න පුළුවන් වුණා. වීඩියෝ බලලා තමයි වැඩේ කොට දාගත්තේ. පුළුවන් නම් අනිත් අයට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඒක තමයි වැදගත් වෙන්නේ. තව කෙනෙක්ට කොන්ෆිඩන්ස් එකක් ලබා දෙන්න තමයි මේ සහෝදරයා try කරන්නේ. මේ සහෝදරයෙක් නම තරිඳු මම එයාගේ ඩෙන්ටිටි එක පොඩ්ඩක් වහලා තිබ්බා මොකද නැත්තම් ඊමේල්ම ගොඩක් යාට යන නිසා right එතකොට මේකෙදි එයා හරියට නම්බර් කරලම දීලා තියෙනවා කරපු ස්ටෙප්ස් ටික මම ඒ ටිකත් පෙන්නන්න මොකද්ද කියලා එතකොට මේ item එක මෙන්න මේක do not list play list කියන playlist එකේ මේ item එක මෙන්ෂන් කරලා තියෙනවා ඉතින් බොහොම ස්තුතියි තරිඳු මේක බෙදාගත්තට and බොහොම ස්තුතියි channel එකත් බලලා මේ වීඩියෝස් වලින් මේව කරලා ඉතින් තරිඳුට පුළුවන් නම් කෝඩ් ඔර්ඩර් එක කියලා මුහුණ දෙන්න ඕන කෙනෙක්ට පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. right භාෂාව ප්‍රශ්නයක් කරගන්න එපා. භාෂාව Google එකෙන් translate කරලා කරන්න පුළුවන් හැකියාවල් දැන් තියෙනවා. ඉතින් ඒක නිසා කිසිම වෙලාවක අඩිය පස්සට තියෙන කිසිම කෙනෙක්ට අවශ්‍යතාවයක් නැහැ. ඒකට යන්න පුළුවන්. අනිත් එක තමයි. තව එකක් දෙයක් කියන්න. මේ හැම කෝට් ඕඩර් එකම මෙහෙම දෙන්නෙත් නැහැ. ඉතින් ඔයගොල්ලෝ කතා කරන විදිහට තමයි ලැබෙන්නේ. කොච්චර දුරකට ඒක කන්වින්ස් කරනවද කිය මත තමයි තීරණය වෙන්නේ. මේ පළවෙනි එක එයාගේ payouts ටික hold වෙලා තියෙනවා කියන එක තමයි මෙතනින් කියන්නේ මේක tetris කියන එකෙන් මේ trademark එක violate කරලා තිනවා ඒකින් තමයි එවල තියෙන payment hold ලා කියනවත් කියලා right ඊට පස්සේ යට තියෙනවා in connection with court order කියලා court order එකකින් එවනවා මෙහෙමයි කියලා ඉතින් මේකෙදි කවුද මේ සහෝදරය යවනවා මේ විදියට this item was unintentionally sold by us අපි හිතන්නේ නැතුව මේක sell කරේ we do not a lot of business we do individual selling ඇත්තටම මගේ videos වල තියෙන ඔක්කොම content එක තියෙන්නේ මේකේ තියෙන this is something we did unknowingly we regret this we do not the biggest sellers on eBay last February net sales මෙච්චරයි අච්චරයි කියලා එයා දාලා තියෙනවා පොඩ්ඩක් කරේ කියලා we will provide details of those who purchased the item මේක කරපු කට්ටියගේ details දෙනවා තියෙනවා මේක අලියකින් අරන් ගෙන්නත් කියලා තියෙනවා ඔක්කොම information ටික මේකේ දාලා තියෙනවා මොනවද වෙන්නේ කියලා තියෙනවා we purchased this item from AliExpress website there we contact the seller and he said that this item could be resell this is a mistake we really made unknowingly I would like to admit guilt please close this court order we promise not to sell more items that could harm your brand we look to ඒ කියන්නේ හොඳ professional විදියට ලියලා තියෙනවා අවශ්‍ය කරන information ටික gather කරගෙන හරියටම දාගෙන එයා මේව කරලා තිනවා එයා message එකක් කියලා තිනවා මේක තමයි first impression එක මම හැම වෙලේම කතා කරනවා මේ videos වල court order සම්බන්ධයෙන් තියෙන කෙනෙක්ට ඒක හොයාගන්න බැරි නම් playlist එකට ගියා නම් playlist එකේ වෙනම තියෙනවා playlist එකක් court orders කියලා ඉතින් ඒක බැලුවා නම් ඔය ඔක්කොම information තියෙනවා free තමයි හැමදේම කියලා දීලා තියෙන්නේ අර කිව්වා වගේ කලින් professional විදිහට ලියන්න පුළුවන් නම් ඒක address කරන්න පුළුවන් නම් ඒක හොඳයි එතකොට තමයි කෙනෙක් ඒකට හරියාකාරව එවන්නේ. ඒතර පස්වෙනි එකේදී කියනවා ඒ අදාළ පුද්ගලයා ඒ representative කියනවා can you send me a copy of the invoice from the AliExpress seller. AliExpress seller ගේ invoice එකේ copy එකක් එවන්න පුළුවන්ද කියලා අහනවා. එතකොට එයා ඒක අනිවාර්යයෙන්ම යනවා. එතකොට තියෙනවා thank you for reaching out for this settle this matter. We hope you will be able to settle this matter amicably and our client is willing to settle this matter. The cost of settlement for you store would be 10,500. ඒ කියන්නේ $10,500 ගෙවන්න තියෙනවා. If you are willing to settle for that amount, please let us know and we will prepare the paperwork. Once we receive this signed settlement agreement and payment, we will notify the platform. Signed settlement එක හමුනට පස්සේ ඒගොල්ලෝ කියනවා resume කියන්නේ selling පටන් ගන්න පුළුවන් eBay එකේ. ඒක නිසා ගැටලුවක් නැහැ කියන එක. එතකොට මේ පුද්ගලයා වනවා මෙන්න මේ විදිහට මම ගොඩක් වෙලාවට කියනවා වගේ.
Thank you for your response, but we don't have that much money. අපිට ගාව මෙච්චර සල්ලි නැහැ. We only make money from this eBay. අපි සල්ලි හම් කරන මේක නේ, but we inevitably මම හිතන්නේ ඒක වෙන්නේ නැති හැ accept this guilty according to the policy on eBay. I also need to release my fund due to the current situation in Sri Lanka. $10,500 is a very large amount of money. අපේ තියෙන current situation එක ගැනත් ඒගොල්ලෝ කියලා තියෙනවා. We sell individual on eBay and doesn't make much profit. අර තමන් හැම වෙලේම මේ individual කෙනෙක් විදියට ඒ කියන්නේ පොඩි මේ ඒ කියන්නේ අර කියන වගේ කැමෙට් මේසට කැම ටික ගේන්න තමයි මේක කරන්නේ. අපි කතා කරන භාෂාවෙන් කියනවා අන්න ඒ වගේ ඉම්ප්‍රෙෂන් එකක් තමයි දෙන්න ඕන. You are just an individual. ලොකු profit එකක් ගන්න කෙනෙක් නෙමෙයි කියලා. I admit that using your brand without your permission is a serious offense. I cannot destroy the eBay. Then we have to go to the street මං හිතන්නේ. We look forward to your kind support on this time. Your decision will determine my future. Please support as much as you can in this in appeal to you. I look forward to hearing from you. Yeah, aggressively කියලා තියෙනවා right මේක කුණ නැත්තම් අපිට පාරට බහින්න වෙනවා. අන්න ඒ වගේ කතාවක් තමයි කියලා තියෙන්නේ. ඉතින් අර කොච්චර human touch එකක් ඒකට add කරනවද කොච්චර තමන් මේකේ ඇතුළේදී කරන්නේ තමන් සල්ලි මුදල පොඩි බොහොමයක් හම්බ කරන්න පුළුවන් අවශ්‍යයි කියන එක විතරයි කියන්න ඕන. නැත්තම් $10,500 ගෙවනවා කියන එක නෙමෙයි කියන්න ඕන. ගෙවන්න තත්ත්වයකට තමන් ඉන්න ප්‍රොෆිට් ගන්නවා කියන නෙමෙයි කියන්න ඕන. සමහර කට්ටිය ඇති හොඳ ප්‍රොෆිට් ගන්න ඊට වඩා මේකක් සම් එකක් ආවත් ගෙවීමේ හැකියාව තියෙන මැසිව් සේල් කරන ගොඩක් ප්‍රජාවත් ලංකාවේ ඉන්නව නැතුව නෙමෙයි. හැබැයි මේ විදිහට ගත්තොත් අපි හැම වෙලේම මෙහෙම තිබ්බත් අපි කියන්න ඕන රයිට් ඒක නෙමෙයි මෙච්චර ගාණක්වත් මට ගෙවීමට හැකියාවක් නැහැ කියලා. සමහරවිට $1,000 වලටත් යන්න පුළුවන්. එතකොට මම දන්නේ මෙයා කොච්චර විදිහට මේක කන්ට්‍රෝල් කරනවද කියලා. හැබැයි අර අපි කියන්නේ පොඩ්ඩක් කට්ට වෙන්නත් ඕන පොඩ්ඩක් ස්මාර්ට් වෙන්නත් ඕන මේ හැම එකක් එක්කම යා ගෙවන්න බෑ කියන තැන තමයි ඉන්නේ. එතකොට මම කියලා තියෙන්නේ පුලන අඩු කරන්න කියන බයිතනේ ස්මාර්ට් විදිහට හිතලා තියෙනවා. ඉතින් මේ වලින් තමයි ගත යුතු දේවල් තියෙන්නේ. එතකොට ඒගොල්ලෝ එවනවා මැසේජ් එකක්. We have dismissed the case against you. අපි කේස් එක ඩිස්මිස් කරලා තියෙනවා. Tetris holding please කියලා please find a copy of the dismissal fill with the court attached. court එකේ dismiss order එකත් එක්කම තියෙනවා. We have also notified the platform to release your account. But we do not control how long it be taken to do so. මේගොල්ලෝ eBay එකකට කියලා දෙනවා. හැබැයි ඒගොල්ලෝ කොච්චර කාලයක් ගන්නවද කියන කියලා නැහැ. dismiss form එක තිබ්බ මම මේ form එක මේකට මේකේ පෙන්නන්න යන්නේ නැහැ. ඒකේ තව sellers ලගේ නමුත් එක්කම තමයි තිබ්බේ. ඒතර මේ sellers ගේ නමක් තියෙනවා. right ඊට පස්සේ මේකෙන් පස්සේ ආ eBay එකට contact කරලා තියෙනවා. eBay එකට contact කරාම තියෙනවා eBay එක කියලා තියෙනවා මෙහෙමයි කියලා. ඒගොල්ලෝ කියනවා really appreciate for your efforts regarding this. Firstly I would like to congratulate on that you have passed the verification process and your appeal has been approved. I have now reinstated your account and you will be able to use your account for selling and buying activity without any issue from now on. දැන් ඉතින් කිසි issue එකක් නැහැ. ඉතින් මේ වගේ තමයි හැම වෙලෙම මම කියන්නේ ගිහිල්ලා කතා කරලා ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් කියලා. දැන් මෙයා කීයක්වත් ගෙවලා නැහැ. කතා කරන බව 7-5ක්වත් ගෙවලා නැහැ. ඉතින් මේක තමයි මම කියන්නේ කෙනෙක් බය නැතුව ඉදිරිපත් වෙලා කතා කරනවා කියන එක. කාලයක් තිබ්බ eBay එකට කතා කරන්න බැරුව. eBay කතා කරන්න බයයි. දැන් ඊට පස්සේ chat කරන විදිය පේනලා තිබ්බ chat කරන්න ඕන කොහොමද reset කරගන්න ඕන විදිය account block වුණාම suspend වුණා. මේ ඔක්කොම channel එකේ තියෙනවා. මේ ඔක්කොම ගිහිල්ලා බැලුවොත් එයාට කතා කරන්න පුළුවන් විදියට දැන් ගොඩක් කට්ටිය groom වෙලා තියෙනවා. දැන් එහෙම තමයි. දැන් court order උනත් බය වෙන්න දෙයක් නැහැ. Taman ගිහලා කතා කරගන්න පුළුවන්. මේක ඉතින් කලින් කිව්වා හැම එක්කිනාම මේ වගේ solutions දෙන්නේ නැහැ. සමහර කට්ටිය නැහැ කියලා ඒක මේව කරන්න පුළුවන්. හැබැයි you need to try. try කරන්න ඕන. try නොකර කිසි දෙයක් කරන්න බෑ. එතකොට මට කතා කරලා මගේ තියෙන එක්ස්පීරියන්ස් එක තමයි මට කතා කරත් කියන්න තියෙන පුළුවන් දේ තමයි මම වීඩියෝ වලට කැටි කරලා තියෙන්නේ. එතකොට ඒ වලින් ගන්න පුළුවන් ඒවයි අර තව කෙනෙක්ගේ දින එක්ස්පීරියන්ස් එක. දැන් මේක එක හොඳ උදාහරණයක් ඒ එක්ස්පීරියන්ස් එක. ඒ එක්ස්පීරියන්ස් එකත් මේක ඇතුළේ තියෙනවා. මේ හැමෝම ටික මේව කරගත්තට පස්සේ දැන් කෝට් එකකට කතා කරනවා කියන්නේ නිකන් කතා කරන්න බෑනේ. Taman ඒතොර මේ වීඩියෝස් ටික බලලා පොඩි සාරාංශයක් හදාගෙන තමයි අපි ඒවට කන්ටැක්ට් කරන්න ඕන. හිතුමතේ කරන්න යන්න එපා. එතකොට ඒකට වෙන කෙනෙක්ට කියලා කරගන්න අවශ්‍ය නැහැ. Tamanටම පුළුවන්. Tamanටම හැකියාව තියෙනවා. අන්න ඒක තමයි අපි මේව කරගන්න ඕන. දැන් මේ වීඩියෝ එකක් බලලා මේ කාලේ නාස්ති කරගෙන හරි මේව කළා තමන්ගේ knowledge එක grow වෙන්නේ නැත්නම් බලන්න යන්න එපා. එහෙම බලලා වැඩකුත් නැහැ. Taman මේකෙන් දෙයක් ඉගෙනගෙන Taman ඒක තනියෙන් කරගැනීමේ හැකියාව තියෙන්න ඕන. ඒක තමයි අපි කියන්නේ අපි ගොඩනගා ගන්නවා කියලා. වෙන කෙනෙක් ගොඩනගන්න දායක වෙන දේවල් තමයි මේක ඇතුළේ තියෙන්නේ. මේ සහෝදරයා මේක කරලා තියෙන්නේත් right. මට කිව්වේ right. මේක පුළුවන් නම් share කරන්න. ඒක තමයි අපි ගන්න හොඳම දේ තියෙන්න ඕන. අනිත් කට්ටියව share කරන්න. අනිත් කට්ටියවත් groom කරන්න.
ඉතින් ඒ විදිහට දැන් channel එකේ පටන් ගත්ත දවසේ නම් ඒක තමයි කට්ටිය groom කරන එක තමයි කරන්නේ. ඉතින් ඒකෙන් තමන් ගන්න මේ එක්ස්පීරියන්ස් එකක් තිබ්බොත් ඒක මට කියන්න අවශ්‍යත් නැහැ. පුළුවන් නම් ඒ වාගේ තියෙනවා නම් FB group එකක් හරි වාගේ මේ ශේෂ්ත්‍ර මොන හරි තියෙනවා වාගේ YouTube channel එකක් ඒක බෙදා ගන්න. ඒකෙදි තමන් මේක කරා කියන එකට වඩා අපි හැමෝම එකතු වෙලා මේ knowledge එක ගොඩනගාගත්ත කියන එක කියන්න පුළුවන් නම් ඒක තමයි මම හිතන්නේ මමත් සතුටු වෙන කාරණේ අපි හැමෝම සතුටු වෙන කාරණේ. අන්තිමට කියන්න තියෙන මේ සහෝදරයටත් channel එක follow කරන කට්ටියටත් specifically ඒ quote orders කියන එක follow කරන කට්ටියත් thank you for believing. විශ්වාස කරන බොහොම ස්තුතියි. ඒ දේ වලින් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ওই තියෙන බය සැක සංකා දුරු කරගෙන දිගටම හරියාකාර කරගෙන අපිට යා හැකි කරගන්න පුළුවන්. ඉතින් හරියාකාර කරගන්න කියලා විශ් කරනවා. ඒ අවශ්‍ය කරන ශක්තියත් හැමෝම ගාම තියෙනවා කියලා මම අනිවාර්යයෙන්ම දකිනවා. right එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට. good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක EPL Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුම් වර්ධ ඉදිරියට අපිට ජයන් ජය. And all the very best. Bring model Sri Lanka. Happy selling.